ලංකා සතොස ආයතනය මගින් සිය පාරිභෝගික ජනතාවට සහන සැලසීමේ අරමුණින් අත්‍යවශ්‍ය පාරිභෝගික භාණ්ඩ කිහිපයක මිල පහළ දැමීමට තීරණය කර තිබේ. ඒ අනුව පහත සඳහන් අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය මිල අද මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි මිල පහළ යනු ඇත. ඒ අනුව අර්ධ ආපල් කිලෝ එක මිල රුපියල් 20කින් මිල පහළ යන අතර එහි නව මිල රුපියල් 239ක් වෙයි. සුදු කැකුළු සහල් කිලෝ එක මිල රුපියල් 9කින් මිල පහළ යන අතර එහි නව මිල රුපියල් 187ක් වෙයි. මුං ඇට කිලෝ එක මිල රුපියල් 15කින් මිල පහළ යන අතර එහි නව මිල රුපියල් 844ක් වෙයි. රතු කැකුළු සහල් කිලෝ එක මිල රුපියල් 4කින් මිල පහළ යන අතර එහි නව මිල රුපියල් 169ක් වෙයි. බී ලුණු කිලෝ එක මිල රුපියල් 35කින් මිල පහළ යන අතර එහි නව මිල රුපියල් 224ක් වෙයි. රටකජු කිලෝ එක මිල රුපියල් 10කින් මිල පහළ යන අතර එහි නව මිල රුපියල් 869ක් වෙයි. සුදු ලූණු කිලෝ එක මිල රුපියල් 50කින් මිල පහළ යන අතර එහි නව මිල රුපියල් 649ක් වෙයි. කඩල කිලෝ එක මිල රුපියල් 10කින් මිල පහළ යන අතර එහි නව මිල රුපියල් 327ක් වෙයි. ඒ අනුව ඉහත සඳහන් අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය මිල අද මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි මිල පහළ යනු ඇත.